Learn English with Harsh YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. අලුත් ක්‍රමයකට හරි විදිහට spoken English ඉගෙන ගන්න යන පාරේ 10 වන පාඩම තමයි අද ඔබට ගෙන හැර දක්වන්න මම සූදානම් වෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා අද අලුතෙන් නම් ඔයාලා එකතු වෙන්නේ මේ වීඩියෝ මාලාවත් එක්ක. මම ආරාධනා කරනවා බොහොම ආදරෙන් මගේ ඒ අලුත් ක්‍රමයකට හරි විදිහට කොහොමද ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න කියන එක ඉගෙන ගන්න lesson 1 ඉදම්ම බලන්න කියලා. මොකද මේක කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයාලා දන්නවා ප්‍රසිද්ධ English movies, TV series, English cartoons ගණනාවක් තියෙනවා. මේවායින් තෝරගන්න, ඒවායේ තෝරගන්න විශේෂ dialogues වලින් තෝරගන්න, ඒ conversation වලින් තෝරගන්න English phrases එහෙම නැත්නම් වාක්‍ය ඛණ්ඩ සහ sentences වාක්‍ය මම ඔයාලට සිංහල තේරුමත් එක්ක කියලා දෙනවා. ඔයාලට තියෙන්නේ මේක හොඳට පොතක මේන්ටේන් කරගෙන යන්න. ඉතින් lesson 1 ඉඳන්ම ඔයාලා එකතු වුණා නම් ඔයාලා හොඳටම දන්නවා සෑහෙන්න විශාල වාක්‍ය ප්‍රමාණයක් මම මේ වෙනකොට ඔයාලට කියලා දීලා තියෙනවා සිංහල තේරුමත් එක්ක. මම කියන්නේ එහෙම සටහන් කරගෙන ඒව නැවත නැවත කියවන්න කටපාඩම් කරගන්න කමක් නැහැ. කටපාඩම් කරගන්න මට ඕන වෙන්නේ අපිට ඕනම භාෂාවක් කතා කරන්න අපිට වචන ඕන. ඉතින් වචන දන්නේ නැතුව අපිට කොයි මොහොතකවත් ඕනෑම භාෂාවක් කතා කරන්න බෑ. ඉතින් මේ වචන ඔයාලට එකතු කරන්න තමයි මම මේ ක්‍රමය හොයාගත්තේ. ඉතින් ඔයාලා අපි තනි වචන ඉගෙන ගන්නවට වඩා සම්පූර්ණ වාක්‍ය ඛණ්ඩයක් ඉගෙන ගත්තොත් අපි ඒ තුලින් ඉගෙන ගන්න වචන ප්‍රමාණය වැඩි භාෂාවක. ඉතින් මම මේ කාර්යයෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ වගේ වචන ගණනාවක් එකතු වෙච්ච වාක්‍ය ඛණ්ඩ එහෙම නැත්නම් phrases සහ sentences ඔයාලට කියලා දෙනවා. ඉතින් මේව සටහන් කරගෙන නැවත කියවලා ඔයාලා ඉදිනදා කතා කරනකොට ඒවා අදාළ තැන්වලදී ඒක යොදා ගන්න ඇප්ලයි කරගන්න කියලා තමයි මම ඔයාලට ආරාධනා කරන්නේ. එහෙම කරොත් අනිවාර්යයෙන්ම 100% ෂුවර් කරනවා විශ්වාසයෙන් යුතුව කියනවා ඔයාලට ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඉතින් එහෙනම් අද අපි පටන් ගමු අපි හරි විදිහට අලුත් ක්‍රමයකට ඉංග්‍රීසි කතා කිරීමේ පාඩම් මාලාවේ 10 වන පාඩම. හරි. මුල්ම වාක්‍ය ටික අපි බලමු. This is a big break for me. This is a big break for me. දැන් මේ break කියවහම මේක විවේකයක් කියන අදහස. මේක මට ලොකු විවේකයක්. එහෙම කියන එකද මේ කියන්නේ නෑ. A big break කියලා කියන්නේ ඉඩියම් එකක්. ඉඩියම් එක මේකේ මතු පිට පේන අර්ථය නෙවෙයි ඇතුළේ මේකේ යටි අර්ථයක් තියෙනවා. This is a big break for me. ඒ කියන්නේ a big break කියලා කියන්නේ මොකද්ද? A big opportunity කියන එක. A big opportunity. opportunity කියන්නේ අවස්ථාවක්. A big break කියලා කියන්නේ a big opportunity කියන එක. ලොකු අවස්ථාවක්. This is a big break for me කියන්නේ මේක මට ලොකු අවස්ථාවක් කියන එක. නැතුව මේක මට ලොකු විවේකයක් කියන එක නෙවෙයි මෙතන අදහස් වෙන්නේ. This is a big break for me. මේක මට a big opportunity ලොකු අවස්ථාවක් කියන එක තමයි මේක අදහස් වෙන්නේ. So you are going to invite us all to the big opening. මේක question එකක් විදිහට අහන්නේ. So you are going to invite us all to the big opening. ඒ කියන්නේ ඉතින් ඔයා අපිට ඉන්වයිට් කරන්නද හදන්නේ? ඔයා අපිට ආරාධනා කරන්නද යන්නේ මේ big opening ලොකු විවෘත කිරීමට අපි ඔක්කොටම ආරාධනා කරන්නද යන්නේ? අස්සෝල් අපි ඔක්කොටම මේ ලොකු ඕපනින් එකට නැත්නම් ලොකු විවෘත කිරීමට ආරාධනා කරන්නද යන්නේ? So you are going to invite us all to the big opening. ඉතින් ඔයා හදන්නේ අපිට අපි ඔක්කොටම මේ ලොකු ඕපනින් එකට ආරාධනා කරන්නද? ඒක තමයි මෙතන කියන්නේ. So you are going to invite us all to the big opening. ඔයා හදන්නේ අපි හැමෝටම මේ ලොකු විවෘත කිරීම සඳහා ආරාධනා කරන්නද? හරි. එතකොට this is a big break for me. This is a big break for me. ඒ කියන්නේ a big opportunity. මේක මට ලොකු අවස්ථාවක්. So you are going to invite us all to the big opening. ඉතින් ඔයා හදන්නේ අපි හැමෝටම මේ big opening එකට මේ ලොකු විවෘත කිරීමට ආරාධනා කරන්නද? I need to borrow some moisturizer. moisturizer කියන්නේ අපි සම moisturize කරගන්න. එහෙම නැත්නම් තෙත් කරගන්න අපි යොදා ගන්න දේවල් වලට තමයි කියන්නේ moisturizer කියන්නේ. ඉතින් I need to borrow some moisturizer. ඒ කියන්නේ මට ඕන
මේ මොයිස්චරයිසර් ටිකක් ගෙනියන්න. I need to borrow some moisturizer. මට ඕන moisturizer ටිකක් ගෙනියන්න. I need to borrow some moisturizer. Today is the big day. අද තමයි ලොකුම දවස. Today is the big day. අද තමයි ලොකුම දවස. Today is the big day. Going to the bathroom. Going to the bathroom. යන්න bathroom එකට. Use whatever you want. පාවිච්චි කරන්න ඕන දෙයක්. ඔයාට ඕන දෙයක් පාවිච්චි කරන්න. And just don't ever tell me what you did in there. කොහොමටවත් කියන්න එපා ඔයා ඒකේ මොනවද කළේ කියලා. හරි. Go into the bathroom. යන්න bathroom එකට යන්න. Use whatever you want. පාවිච්චි කරන්න ඕන දෙයක් ඒකේ තියෙන. And just don't ever tell me. කියන්න එපා මට what you did in there. මොනවද ඔයා කළේ කියලා. හරි. ඒක තමයි ඒකේ අදහස. ආයි නැවත කියමු this is a big break for me. ඒ කියන්නේ මේක මට ලොකු අවස්ථාවක්. a big opportunity. මේක මට ලොකු අවස්ථාවක්. This is a big break for me. So you are going to invite us all to the big opening. ඉතින් ඔයා හදන්නේ අපි ඔක්කොටම මේ ඔයාගේ මේ ලොකු ඕපනින් එකට ලොකු විවෘත කිරීමට ආරාධනා කරන්නද? I need to borrow some moisturizer. මට මේ moisturizer ටිකක් ගන්න ඕන. I need to borrow some moisturizer. Today is the big day. අද තමයි ලොකුම දවස. Go into the bathroom. යන්න bathroom එකට. Use whatever you want. ඔයාට ඕන දෙයක් පාවිච්චි කරන්න. And just don't ever tell me what you did in there. So just don't ever tell me what you did in there. කියන්න නම් එපා මට මොනවද ඒකේ කළේ කියලා. හරි. ඒ ටික තමයි තියෙන්නේ. එහෙනම් මේක සිංහල තේරුමත් එක්ක ලියාගන්න. හරි. ඊළඟ ටික අපි බලමු. You don't want to go in there. ඔයා එහි යාමට අවශ්‍ය නැහැ. ඔයා එහි යන්න අවශ්‍ය නැහැ. You don't want to go in there. ඔයා එහි යන්න අවශ්‍ය නැහැ. You don't want to go in there. ඔයා එහි යාමට අවශ්‍ය නැහැ. Who is being loud? කවුද කෑ ගහන්නේ? කවුද මේ කෑ ගහන්නේ? Who is being loud? Who is being loud? කවුද කෑ ගහන්නේ? I'm making breakfast for my mom. මම මගේ අම්මට උදේ ආහාරය හදනවා. හදන ගමන් තමයි මේ ඉන්නේ. I'm making breakfast for my mom. I only have 20 minutes. මට තියෙන්නේ මිනිත්තු 20ක් විතරයි. I only have 20 minutes. මට තියෙන්නේ මිනිත්තු 20ක් විතරයි. Does he sense a little bit of resentment? ඒ කියන්නේ මොකද? resentment කියන්නේ යම්කිසි අමනාපයක් තරහක් කියන අදහස. resentment. එතකොට does he sense එයාට පොඩි තරහක් දැනෙනවද? ඔහුට පොඩි තරහක් දැනෙනවද? does he sense a little bit of resentment? ඔහුට පොඩි තරහක් දැනෙනවද? can you help me with the door? ඒ මොකක්ද ඒ කියන්නේ? ඔයාලට පුළුවන් ද මට උදව් කරන්න with the door? දොර සමන් නෙමෙයි. මෙතන මොකක්ද අදහස් වෙන්නේ? ඔයාලට පුළුවන් ද උදව් කරන්න මට මේ දොර අරගන්න. ඒ කියන්නේ දැන් හිතන්න අපි අතේ බඩු ගොඩක් තියෙනවා. උඩ දොර අරින්න බෑ. එතකොට ළඟ ඉන්න කෙනාට කියන්න පුළුවන් can you help me with the door? මට පොඩ්ඩක් උදව් කරන්න පුළුවන්ද? දොර අරගන්න. Can you help me with the door? දොර අරලා මට උදව් කරන්න පුළුවන්ද කියන එක තමයි අහන්නේ. Can you help me with the door? එතකොට you don't want to go in there. ඔයා එහෙ යන්න අවශ්‍ය නැහැ. You don't want to go in there. Who is being loud? කවුද මේ කෑ ගහන්නේ? කවුද කෑ ගහන්නේ? Who is being loud? I'm making breakfast for my mom. මගේ අම්මට මම කෑම උදේ කෑම හදනවා. හදමින් ඉන්නේ. I only have 20 minutes. මට තියෙන මිනිත්තු 20ක් විතරයි. Does he sense a little bit of resentment? ඒ කියන්නේ ඔහුට පොඩි අමනාපයක් තරහක් දැනෙනවද? Does he sense a little bit of resentment? Can you help me with the door? මට මේ දොර ඔයාලට පුළුවන් මට උදව් කරන්න මේ දොර අරලා උදව් කරන්න පුළුවන්ද කියලා අහන්න. ඔයාලට පුළුවන් මේ දොර අරලා පොඩ්ඩක් උදව් කරන්න මට. Can you help me with the door? හරි. මේ ටික ලියා ගන්න. හරි. ඊළඟ වාක්‍ය ටික බලමු. I'm not going to do that. මම එහෙම කරන්න යන්නේ නැහැ. I'm not going to do that. මම එහෙම කරන්න යන්නේ නැහැ. I'm not going to do that. මම එහෙම කරන්න යන්නේ නැහැ. I just want to thank you for this great opportunity. I just want to thank you for this great opportunity. මට ඇත්තටම ස්තුති කරන්න අවශ්‍යයි මේ
මට ලබා දුන්න මේ විශේෂ ශ්‍රේෂ්ඨ අවස්ථාව සඳහා I just want to thank you for this great opportunity. මේ විශිෂ්ට අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් මම ඇත්තටම ස්තුතිවන්ත වෙන්න ඕන. I just want to thank you for this great opportunity. I would like to get this photo shoot before lunch. මම කැමති මේ ෆොටෝ ෂූට් එක මේ ඡායාරූප ගැනීම ගන්න before lunch දවල් කාලේ දවල් කෑමට කලින්. I would like to get this photo shoot before lunch. මම කැමති දවල් කෑමට කලින් මේ ෆොටෝ ෂූට් එක ගන්නවට. I would like to get this photo shoot before lunch. She spent the whole day with you. ඒ කියන්නේ ඇය ඔබ සමග සම්පූර්ණ දවස ගත කළා. She spent the whole day with you. හරි. අද දවසේ අවසාන වාක්‍ය ටික අපි බලමු. හරි. පළවෙනි එක I know there will be many moments in years to come. Years to come කියන්නේ ඉදිරි වසර තුල මම දන්නවා ඉදිරි වසර තුල many moments ගොඩක් අවස්ථාවන් නැති බව මම දන්නවා. I know there will be many moments in years to come. මම දන්නවා ඉදිරි වසර කිහිපය තුල ඉදිරි වසර තුල ගොඩක් අවස්ථාවන් ඇති බව. I know there will be many moments in years to come. Why can't we just have what we have now? ඇයි අපිට බැරි දැන් තියෙන දේ ගන්න? Why can't we just have what we have now? ඇයි අපිට බැරි දැන් තියෙන දේ ගන්න? Why can't we just have what we have now? ඇයි අපිට බැරි දැන් තියෙන දේ ගන්න? I thought that's what you wanted to. I thought මම හිතුවා that's what you wanted to. ඒක තමයි ඔයාටත් ඕන උනේ කියලා තමයි මම හිතුවේ. I thought that's what you wanted to. මම හිතුවා ඔයාටත් ඕන උනේ ඒක කියලා. I thought that's what you wanted to. මම හිතුවා ඒක තමයි ඔයාටත් ඕන උනේ කියලා. I thought that's what you wanted to. Which one of the two guys will you listen to? ඒ පිරිමි ළමයි දෙන්නගෙන් ඔයා කාටද ඇහුම්කන් දෙන්නේ? ඒ දෙන්නගෙන් ඔයා කාටද ඇහුම්කන් දෙන්නේ? Which one of the two guys will you listen to? ඒ දෙන්නගෙන් ඔයා කාටද ඇහුම්කන් දෙන්නේ? Which one of the two guys will you listen to? හරි. නැවත බලන්න. I know there will be many moments in years to come. මම දන්නවා ඉදිරි වසර තුල ගොඩක් අවස්ථාවන් many moments in years to come. ඒ කියන්නේ ඉදිරි වසර තුල මම දන්නවා ඉදිරි වසර තුල ගොඩක් අවස්ථාවන් නැති බව. ඊළඟට why can't we just have what we have now? ඇයි අපිට බැරි දැන් තියෙන දේ විතරක් ගන්න? Why can't we just have what we have now? ඇයි අපිට බැරි දැන් තියෙන දේ විතරක් ගන්න? I thought that's what you wanted to. මම හිතුවා ඒක තමයි ඔයාටත් ඕන උනේ කියලා. I thought that's what you wanted to. Which one of the two guys will you listen to? ඒ දෙන්නගෙන් ඔයා කාටද ඇහුම්කන් දෙන්නේ? Which one of the two guys will you listen to? හරි. මේකත් සිංහල තේරුම එක්ක ලියාගන්න. හරි. එහෙනම් අලුත් ක්‍රමයකට හරි විදිහට ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පාඩම් මාලාවේ 10 වන පාඩම මේ විදිහට අවසන් කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ ටික හොඳට සටහන් කරගන්න සිංහල තේරුමත් එක්ක හරි විදිහට මේ පොත මේන්ටේන් කරගන්න අනිවාර්යයෙන්ම මම ඔයාලට 100%ක්ම විශ්වාසයෙන් යුතුව කියනවා මේ විදිහට කරොත් ඔයාලට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ලැබෙනවා. සමහර විට මේ වෙනකන් සටහන් කරගත්ත අයට මම කියපු විදිහට මේක නැවත නැවත කියලා කටපාඩම් කරගත්තු අයට අවස්ථානුකූලව ඒක ඇප්ලයි කරපුවාට මේ වෙනකොටත් කතා කිරීමේ හැකියාව යම් ප්‍රමාණයකට දියුණු වෙලා ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයාලගේ මොනවා හරි අදහස් තියෙනවා නම් කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරන්න. යෝජනා චෝදනා තියෙනවා නම් ඒවත් ඉදිරිපත් කරන්න පුළුවන් කමෙන්ට් එකක් විදිහට. ඒ විදිහට මගේ Learn English with Harsh Facebook page එක තියෙනවා. ඒකෙත් ඔයාලට පුළුවන් මැසේජ් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් මම ආරාධනා කරන බොහොම ආදරෙන් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. දන්න අයට මේ වීඩියෝ share කරන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.